Hi Castier, welcome back to my YouTube channel. මම දන්නේ නැති කෙනෙක් නම් I am shanu වීරසිංහ. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ලස්සන මේකප් එකක් කරගන්නේ කොහොමද කියලා. ලොකු ಜಾති මේකට පාවිච්චි කරන්නේ නැහැ. අඩුම ಜಾති ටිකක් එකතු කරගෙන තමයි අද මම මේකප් එක කරන්න හිතාගෙන ඉන්නේ. ඉතින් මේක බේසික් දැනුමක් තියෙන කෙනෙක්ට ඉතාම ලේසියෙන් කරගන්න පුළුවන් දෙයක්. ඉතින් ගොඩක් දේවල් පාවිච්චි කරන්න ඕනේ නැති හින්දා ඔයාලට මේක ගොඩක් ඉක්මනට පහසුවෙන් අඩු මුදලකින් කරගන්න පුළුවන් මේකප් එකක්. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඕනිම මේකප් එකක් පාවිච්චි කරන්න කලින් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා අපේ සන්ස්ක්‍රීන් එක, අපේ ඩේ ක්‍රීම් එක, ඒ වගේම ප්‍රයිම් එකක් තියෙනවා නම් ප්‍රයිම් එකකුත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. නමුත් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ අද මම කරන්නේ මේ නයිට් පාටි එකකට. ඉතින් මට ඩේ ක්‍රීම් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ, සන්ස්ක්‍රීන් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. නමුත් ඔයාලා ඩේ එකක නම් ෆන්ක්ෂන් එකට යන්නේ අනිවාර්යයෙන්ම පාවිච්චි කරන්න ඕනි මේ ඩේ ක්‍රීම් එකක්, සන්ස්ක්‍රීන් එකක් කියන දේවල්. මොකද අපි අවුවටයි නිරාවරණය වෙන්න යන්නේ. එතකොට අපිට අනිවාර්යයෙන්ම ඕනි මෙන්න මේ දෙක. අද මම පාවිච්චි කරන්න යන්නේ මගේ ප්‍රයිම් එක විදිහට මෙන්න මේක ඩොක්ටර් අක්ෂේල් එකේ එන මෙන්න මේ බ්‍රෑන්ඩ් එක. මේක ගොඩක් හොඳයි අපේ මේකප් ප්‍රයිම් එකක් විදිහට පාවිච්චි කරන්න. අපි ඒක දැන් පාවිච්චි කරලිමු, නැත්තම් වීඩියෝ එක බොරුවට දිග්ගැස්සෙන එකයි වෙන්නේ. ලොකු ප්‍රමාණයක් පාවිච්චි කරන්න ඕනේ නැහැ. ප්‍රයිම් එකක් වගේ තියෙනවා. දැන් මේක ඔයාලා ඩේ එකක කරනවා නම් ඔයාලා ඩේ ක්‍රීම් එක ඉස්සෙල්ලාම පාවිච්චි කරන්න ඕනි. ඊට පස්සේ පාවිච්චි කරන්න ඕනි සන්ස්ක්‍රීන් එක. සමහර ඩේ ක්‍රීම් වලම සන්ස්ක්‍රීන් එකක් අන්තර්ගත වෙනවා. එතකොට ඒක ඕනිමයි කියලා නීතියක් නැහැ. අරකේ සන්ස්ක්‍රීන් එක තියෙන නිසා. එහෙම නැත්තම් මේකප් එකද විතරක් නෙමෙයි, අපි එළිය මොකක් හරි ගමනක් යද්දී අනිවාර්යයෙන්ම ඩේ ක්‍රීම් එකක් පාවිච්චි කරන්න ඕනි. ඒ වගේම සන්ස්ක්‍රීන් එකක් පාවිච්චි කරන්න ඕනි. හරි. ඔය විදිහට මම පාවිච්චි කරගත්තා. මේක ප්‍රයිම් එකක් විදිහට පාවිච්චි කරනකොට දැන් අර දෙක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් මේ වගේ ජෙල් ටයිප් මොකක් හරි දෙයක් පාවිච්චි කරන්න. නැත්තම් ඒත් කමක් නැහැ. මේක නැත්තම් ඔයාලගේ ඩේ ක්‍රීම් එකේ අර වේලුණ ගතිය එන්න කලින් ඉක්මනටම මේකප් එක කරගන්න. දැන් මම පාවිච්චි කරන්න යන්නේ මගේ ෆවුන්ඩේෂන් ස්ටික් එක. මෙන්න මේක. මේක එන්නේ වියානා එකේ. වියානා ප්‍රොඩක්ට් එකක්. මේකේ මේ ප්‍රොඩක්ට් නේම් එක මැකිලා තියෙන්නේ. වියානා ප්‍රොඩක්ට් එකක්. ඉතින් ඔයගොල්ලොන්ට මැච් වෙන එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ෆවුන්ඩේෂන් එකක් විදිහට. අනිවාර්යයෙන්ම බෙල්ලටත් පාවිච්චි කරන්න. නැත්තම් බෙල්ල එක පාටක් වෙලා මූණ එක පාටක් වෙනවා. ඒ වගේම මේකප් එක ඉවර වෙලා අත්වලටත් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. මොකද අතුත් නැත්තම් එක එක පාට වෙනවා. දැන් මම පාවිච්චි කරන්නේ වියානා ප්‍රොඩක්ට් එකක්ම වෙන මේ වියානා එකේම පවුඩර් එක. ඉතින් ඔයාලටත් මේකට ඔයාලගේ හැමට ගැලපෙන හොඳ පවුඩර් එකක් මොකක් හරි ඔයාලා පාවිච්චි කරන දේ පාවිච්චි කරන්න පුළුවන්. නමුත් සමහර අය මේකප් කරාම කළු පාටකට වගේ එනවා. මොකද ඒ මේකප් ප්‍රොඩක්ට් එක අපේ හැමේ පාටට ගැලපෙන්නේ නැත්තම්, ඒ කියන්නේ ඒක ටිකක් ලයිට් වැඩි වගේ නම් පොඩ්ඩක් වෙලා තියෙද්දි කළු පාටකට හැරෙනවා. ඉතින් අපි දැනගන්න ඕනේ ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරද්දී ඒක අපේ හැම කලයකට ගැලපෙනවා. පූ කලයකට යන්නේ නැතිව
අපේ මේ තියෙන කලර් එක චුට්ටක් මේඩ් අප් කරගන්න තමයි අපි මේකප් එකක් සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. ඒ හින්දා ලොකුවට සුදු වෙන්න මේකප් කරගන්න යන්න එපා. මොකද ඒක අර අපි ප්‍රොෆෙෂනල් කරන්නේ නැහැනේ. බ්‍රයිඩල් මේකප් එකක් නෙමෙයිනේ කරන්නේ. එතකොට මේක කළු පාටකට එන්න බලනවා. දැන් අපි පාවිච්චි කරමු අපේ පවුඩර් එක. පවුඩර් එක ටිකක් යහමින් පාවිච්චි කරන්න ඕනේ. පාටි එකකට ගියත් මම කැමති no makeup look එකක් මේන්ටේන් කරන්න. මොකද අනවශ්‍ය විදිහකට පාටකට එනවට වඩා මම කැමති මගේ normal color එක චුට්ටක් glow කරගන්න එකට. මෙන්න මේ විදිහට බලන්න මගේ face එකේ ඔක්කොම ගාන්ට සෙට් වෙලා තියෙනවා. මම ගොඩක් අය ළඟ තියෙන අයි ලයින් එකක් තමයි මෙන්න මේක. ඒ හින්දා මම අද මේක යූස් කරන්න තීරණය කරා. මම මේකේ ගුණාත්මක භාවය ගැන වැඩි හිතන්නේ නැහැ. මේක රඳා පවතින විදිහ පිළිබඳව මම හිතන්නේ නැහැ. නමුත් මේක සාමාන්‍යයෙන් අපේ ගර්ල්ස් ළඟ තියෙන එකක්. ඉතින් මම ඒක අද පාවිච්චි කරන්න ඒ හින්දා තීරණය කරා. ඔයාලා ළඟ වෙන මොකක් හරි හොඳ බ්‍රෑන්ඩඩ් වල ඒවා තියෙනවා නම් ඔයාලා ඒවා පාවිච්චි කරන්න. මේක තියෙන කට්ටිය මේක පාවිච්චි කරන්න. මේකදී නාටක බලන්න දෙන්න. විදිහට ඇඳගත්තා. දෙකම එක විදිහට අඳින්න. තව එකක් එක විදිහක් අනික තව විදිහකට අඳින්න යන්න එපා. මෙහෙම. හරි ලේසි මේකප් එකක් කරනවා කියන එක ලොකු වැඩක් නෙමෙයි. ඉතින් ඔයගොල්ලෝ ඒක අනවශ්‍ය විදිහට හිතන්න ගත්තාම තමයි පුළුවන් ටිකක් කරගන්න බැරි වෙන්නේ. මේ ප්‍රොඩක්ට් මේ වර්ගෙම මම මස්කාරා එකක් ගත්තා. මස්කාරා එක පාවිච්චි කරන්නේ අපේ ඇහි පිහාට වලට. පේන්නේ ඒක පේන්නේ හරියට. චුට්ටක් වැඩියෙන් ගන්න. පේනම අර මේ කැම් එකේ ඉඳලා පේන්නේ. හරි. දැන් මම කරන්න යන්නේ මගේ eyebrows දෙක shape කරගන්න. ඒකෙදි අපේ eyebrows හදලා තියෙනවා නම් ගොඩක් හොඳයි. එතකොට ලේසි අපිට හදාගන්න. මෙන්න මේ විදිහට. ඉස්සෙල්ලාම ඇඳගන්න මේ ගානට. ඊට පස්සේ තමයි මේක ගානට ෂේප් කරගෙන අපි අඳින්න ඕනි. පේනවද මේ දෙකේ වෙනස? මේකෙත් ඒ විදිහටම අපි ඇඳ ගන්න ඕනි. දැන් 90%ක්ම අපි වැඩ කරලා ඉවරයි. ඔයාලා දන්නවද? ගොඩක්ම ඉවරයි දැන්. ඉඳ ලොකුවට මේ ගැන කල්පනා කරන්න එපා. දැන් අපි පාවිච්චි කරන්න යන්නේ අපේ ලිප්ස්ටික් එක. මම පාවිච්චි කරන romantic matte lipstick කියලා එකක් මේක. පේන්නේ. මේක තමයි මම පාවිච්චි කරන්නේ. ඔයාලා ළඟ තියෙන ඔයාලට සෙට් වෙන ඔයාලගේ ඩ්‍රෙස් එකට සෙට් වෙන කැමති එකක් ඔයාලා පාවිච්චි කරන්න. ලිප්ස් වලට අපිට මොකක් හරි ලිප් බාම් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. රෙඩ් කලර්. මොකද මගේ ඩ්‍රෙස් එක රෙඩ් කලර්. එහෙම තමයි මගේ ෆයිනල් ලුක් එක.
ඔයාලත් මෙන්න මේ විදිහට සිම්පල් වුණත් කමක් නැහැ. ඔයාලා ඔයගලන්ට කරගන්නකොට මේකප් එකක් ඒක අපිට හරි තෘප්තියක්. මොකද ඒක අපිව ලෑස්ති කරගත්තේ අපිමයි. ඉතින් අපි සැලුන්ස් වලට ගියේ නැහැ. ඉතින් එතකොට අමුතු ගට් එකක් එනවා අපිටත් දේවල් කරන්න පුළුවන් කියලා. හරි. ඉතින් මේක තමයි මගේ මේකප් ලුක් එක. ඔයගොල්ලොමත් මේ විදිහට සිම්පල් මේකප් එකක් යූස් කරලා ඔයගොල්ලන්ගේ ෆන්ක්ෂන් වලට සහභාගී වෙන්න කියලා මම තම සතුටින් ඉල්ලනවා. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වෙද්දිත් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මොකද මම ගොඩාක් vlogs ඉස්සරහට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අදට මම නවතිනවා. ඉතින් හැමෝටම සුබ සතියක් ප්‍රාර්ථනා කරන ගමන් අපි අනිත් සතියේත් අපි ඉක්මනටම හම්බ වෙමු. ඉතින් goodbye all of you and මම ආයෙමත් මතක් කරනවා subscribe my channel. Thank you. Bye bye.